Hello guys, V8 අභියෝගයේ තවත් දවසක් සමගින් තමයි අපි මේ සම්බන්ධ වෙන්නේ. එතකොට අද දවස ගත්තොත් එම අද අගෝස්තු 17 වෙනිදා 2023. එතකොට මගේ V8 අභියෝගය achieve කරන්නට තියෙන්නේ 2025 අගෝස්තු 15. ඒ කියන්නේ තවත් හරියටම දවස් 728ක කාල සීමාවක් තමයි තියෙන්නේ මට මේ අභියෝගයේ ජයග්‍රහණය කරන්නට. V8 අභියෝගය කියලා කියන්නේ මාසතුව තියෙන්නට ඕනේ රුපියල් කෝටි 8ක සංචිත ධනයක් 15/8/2025 වන විට. එතකොට දවස් 728ක කාල සීමාවක් තුළදී මම මේක achieve කරන්නට ඕනේ. දැන් මගේ කලින් වීඩියෝස් වලදී මම මගේ ටිකක් වීඩියෝස් එඩිට් කරලා ඒ විදිහට තමයි ඒ වගේම මගේ මූණ දාලා තමයි වීඩියෝස් නිර්මාණය කරේ. එතකොට මේ ඒ ක්‍රියාන්විතයට ටිකක් කාලය වැය වුණා. නමුත් මෙතෙන් පටන් මොකද මගේ දැන් මේකට අදාළ කියලා ඔඩියන්ස් එකක් ඉන්න මේවා බලන්න මේවා ඒවා ඒ වෙනුවෙන් යන ඒවා ෆලෝ කරන ඒ අයට විතරයි මම ඇඩ්‍රස් කරන්නේ. ඒතර මට එහෙම වෙනත් ප්‍රජාවක් ඇඩ්‍රස් කරන්නට අවශ්‍යතාවක් නැහැ. උනන්දු සහිත කට්ටියට විතරයි. ඒතර ඒ කට්ටිය මම වීඩියෝ එක ලස්සන කරත් නැතත් මේක නරඹනවා. ඒතර ඒ වගේ වැදගත් ඔඩියන්ස් එකකට විතරයි මම මේ වීඩියෝස් නිකුත් කරන්නේ. එතකොට මම ඇත්තටම ස්ටාර්ට් කරේ මගේ අනෙකුත් ඉන්කම් නොසලකා හරිමින් මම බිඳුව මට්ටමින් තමයි ස්ටාර්ට් කරේ. ඒ කියන්නේ බැංකු පොතේ ඩිපොසිට් වැලියු එක 0 ඉඳලා තමයි මම ස්ටාර්ට් කරේ. දැන් මේ වන විට යම් ප්‍රමාණයක කියන්නේ සැලකිය යුතු ප්‍රමාණයක් කියන්නේ අපි දැන් ගත වෙච්ච කාලය ගත්තොත් එහෙම දවස් 22ක කාලයක් දැන් ඉක්මලා තියෙනවා. මේ දවස් 22ක කාල සීමාව තුළදී රුපියල් ලක්ෂ 2කට වඩා මුදලක් මට මේ එකතු කරගන්න පුළුවන් වුණා. ඒ කියන්නේ සංචිත ධනය වශයෙන්. ඒ කියන්නේ ඒක ලොකු මුදලක් නෙවෙයි. නමුත් ඒ සුළු මුදලක් නිර්මාණය කරන්නට හැකියාව ලැබුණා. මම විසින් නිර්මාණය කරපු ඒ වගේම මෙතනදී ඔයාලට රිලීස් කරපු විශේෂිත ප්‍රොජෙක්ට්ස් තුලින්. ඒ කියන්නේ ඒ ප්‍රොජෙක්ට්ස් තාම ඉස්සරහට එමින් පවතින. ඒ කියන්නේ ඒක ඉන්කම් එක තවදුරටත් සෑහෙන වැඩි වෙයි. ඒවා සාමාන්‍ය ඔන්ලයින් කෝසස් තුලින් තමයි ඒක නිර්මාණය වුණේ මේ දවස් 22ක කාල සීමාව තුලදී. ඊළඟට ඊළඟ එක තමයි මගේ ටාගට් එකට යන්නට නම් මට මාසෙකට ලක්ෂ 33ක කියන ප්‍රමාණය ලබා ගන්නට ඕන. මං කිව්ව එක එකපාර කරන්නට හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඒක ක්‍රමානුකූලව ඇක්සලරේට් වෙමින් තමයි යන්නේ කියන එක. එතකොට ඒක සඳහා ඒ කියන්නේ මේ වගේ ඉහළ ඉන්කම් එකක් ජෙනරේට් කිරීම සඳහා ප්‍රධානතම තුරුම්ප ඒ කියන්නේ දේ තමයි මගේ මේ බ්‍රේක් ත්‍රූ ප්‍රොජෙක්ට් එකක් තියෙනවා. ඒ කියන්නේ ඒක සෑහෙන ලොකු ප්‍රොජෙක්ට් එකක් තියෙනවා. ඒ ප්‍රොජෙක්ට් එක ඉස්සරහට වලට මොනවද කියන එක විස්තර කරන්න මේ ප්‍රොජෙක්ට් එකේ යම් ඉම්ප්ලිමන්ටේෂන් එකක් කරාට පස්සේ දැන් මේ ප්‍රොජෙක්ට් එක අරගෙන යමින් පවතිනවා. එතකොට ඒක තුලින් තමයි මේන්ලි ඉන්කම් එක ජෙනරේට් වෙන්නේ. නමුත් මේකෙදි ඉන්කම් එක ජෙනරේට් වෙන්න අවුරුද්දකට වඩා වැඩි කාලයක් ගත වෙනවා. එතෙක් ඉන්කම් එක ජෙනරේට් කිරීම සඳහා මගේ තියෙනවා මැෂින් ලර්නින් බුක් කියන කන්සෙප්ට් එක සහ ඔන්ලයින් කෝසස් කියන කන්සෙප්ට් එක. ඒක තුලින් ඉන්කම් ජෙනරේට් වෙනවා. මෙන්න මේ මැෂින් ලර්නින් බුක් කියන එක. මැෂින් ලර්නින් බුක් කියන එක මේ තියෙන මම සෑහෙන පොත් කියවන පුද්ගලෙක්. මම පොත් කියවලා තියෙනවා සෑහෙනට. ඒ පොත් වලින් ලබාගත දැනුම සෑහෙනට තියෙනවා. මේකෙදි මම දැක්කා එක ගැප් එකක්, එක රිසර්ච් ගැප් එකක් තමයි මේ ප්‍රමාණවත් පොතක් නැහැ කෙනෙක්ට තනිවම සියලු ඉම්ප්ලිමන්ටේෂන්ස් කරගෙන යන්නට මැෂින් ලර්නින්. ඒ කියන්නේ සම්පූර්ණ ඉන්ඩෙප්ත් නොලෙජ් එකක් නැහැ. මම අන්න ඒ ගැප් එක කවර් කරනවා. ඒ කියන්නේ බිඳුව මට්ටමේ සිට එක්ස්පර්ට් ලෙවල් එකට තියරිටිකල් සහ ප්‍රැක්ටිකල් නොලෙජ් එක සහිතව නොලෙජ් එක ලබා ගන්නට මැෂින් ලර්නින් සම්බන්ධයෙන් ඒක මම පබ්ලිෂ් කරන Amazon Kindle වල. එතකොට මේකෙදි මම එස්ටිමේට් කරනවා අවුරුද්දකදී ඉන්කම් එක ඒ බුක් එකෙන් අවම ලක්ෂ 55ක ඉන්කම් එකක්. ඒ කියන්නේ මම ආසන්න වශයෙන් 500 copies කියන මගේ මාකටිං වැලියුස් මගේ ඒවා ටැලන්ට් එක උපයෝගී කරගෙන 500 copies නිර්මාණය කිරීමට බලාපොරොත්තු වෙනවා. ඒක එක කන්සෙප්ට් එකක්. මේ අනුසාරයෙන් ඉස්සරහට යයි. ඒතර අපි බලමු අපේ කාල සීමාවෙදී මම කොතරම් දුරකට සාර්ථකද කියලා. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් මේ විදිහට හමු. බොහොම ස්තුතියි.